Hi everyone, welcome to our Luxury Sri Lanka YouTube channel. ඉතින් බෝල්ගොඩ ලේක් එකට ෆේස් කරපු හරිම නිස්කලංක පරිසරයක තියෙන ලස්සනම ලස්සන නිවසක් කරගෙන අද අපි ඇවිල්ලා ඉන්නේ පිලියන්දල නගරයට. ඉතින් හරියටම කිව්වොත් පිලියන්දල 120 පාරේ ගංගාරාම රෝඩ් එකේ තමයි අද අපි ඉන්නේ. ඉතින් මෙතන ඉඳන් පිලියන්දලට විනාඩි 5ක දුර, ඒ වගේම මහරගමට, බොරලැස්ගමුවට, ඒ වගේම ගාලු පාරට අන්නේ හැම තැනකම කිට්ටුවෙන් තියෙන සුන්දර නිවසක් තමයි අද අපි කතා කරන්නේ. එහෙනම් වැඩි විස්තර කියන්න නැතුව ගෙදර ලස්සන මෙන්න මේ විදිහට වලට බලන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ තමයි ඔයාලට ගෙදරට එන්ටර් වෙන්න තියෙන්නේ. මෙන්න මේ වගේ වයිඩ් රෝලර් ගේට් එකක් වගේම ඔයාලට මේ පැත්තේ විකට් ගේට් එකකුත් තියෙනවා. ඉතින් මෙතන ලෑන්ඩ් එක්ස්ටෙන්ඩ් එක ගැන කතා කරොත් මෙතන පර්චස් 10.6ක් තියෙනවා. ඉතින් ඒ හින්දා මෙන්න මේ ඒරියා එක තමයි ඔයාලට ගෙදර පාකින් ඒරියා එක විදිහට යූස් කරන්න තියෙන්නේ. ඉතින් ලොකු වාහන නම් වාහන 3ක් පුළුවන්. පුංචි වාහන නම් වාහන 4ක් පුළුවන්. ඒ වගේම පාරේ එළියනොත් ඔයගලන්ට වාහන නවත්තන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේ නිවසේ විශේෂත්වය තමයි මේ නිවස සම්පූර්ණයෙන්ම බොක්ස් ටයිප් එකකට තමයි නිමා වෙලා තියෙන්නේ. ගොඩක් කට්ටිය කැමතිනේ රූෆ් টොප් එකක් තියෙන එකකට. අන්න ඒ වගේ රූෆ් টොප් එකක් තියෙන බොක්ස් ටයිප් නිවසක් තමයි මේ තියෙන්නේ. ඉතින් මේ නිවස විකුණන්නත් හේතුව මම ගේ ඇතුළටම යන්න කලින් කියනවා. මේ නිවස අයිතිකරු පයිලට් කෙනෙක්. ඒ කියන්නේ ගුවන් නියමුවෙක්. ඉතින් ඔහු පිට රටට යන හින්දා තමයි ඔවුන් මේ නිවස විකුණන්නේ. ඒ කියන්නේ ඔවුන් ඉන්න හදපු ගේ තමයි මේ තියෙන්නේ. හැබැයි ඔවුන් මේ රට හැරදාලා පිටරටට යන හින්දා තමයි මයිග්‍රේට් කරන හින්දා තමයි මෙන්න මේ සුන්දර නිවස ඔවුන් විකුණන්න තීරණය කරලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ ඒරියා එක තමයි ඔයාලට ගාඩන් ඒරියා එක විදිහට යූස් කරන්න තියෙන්නේ. ඔයාලට පේනවා මේ වෙනකොටත් තනකොළ වලින් නිමා වෙලා තියෙනවා මේ ඒරියා එක. එහෙමනම් දැන් අපි යන් ගෙදර විස්තරෙට කියන්න. ඉතින් ගරාජ් එකෙන් එද්දී ඔයගලන්ට මෙන්න මෙතනින් චුටි ස්ටෙප්ස් ටිකක් දාලා තියෙනවා. මෙන්න මේක තමයි ගෙදර මේන් එන්ට්‍රන්ස් එක. ඔයාලට බලා ගන්න පුළුවන් හොඳ හයිට් එකක් තියෙන මෙන්න මේ වගේ බොක්ස් ෆ්‍රේම් එකක් තියෙන මේන් ඩෝර් එකක් තමයි ඔයාලට තියෙන්නේ. එහෙනම් අපි යන් ගියකට. වෙල්කම්. ඉතින් නිවස සම්පූර්ණයෙන්ම සුදු පාටින් සහ වුඩන් තීම් එකකින් තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට මෙන්න මේ ඒරියා එක ගෙදර ලිවින් ඒරියා එක විදිහට යූස් කරන්න පුළුවන්. මේ ගෙදර විශේෂත්වයක් තියෙනවා. ඒ කියන්නේ හැම තැනකින්ම හොඳට එළිය වැටෙන්න, ඒ කියන්නේ වාතාශ්‍රය, වෙන්ටිලේෂන්, ලයිට් වැටෙන්න තමයි හදලා තියෙන්නේ. මම කියවනේ මේ ගෙදර පයිලට් කෙනෙක්ගේ කියලා. ඒක හින්දා හොඳට අහස පේන්න තමයි ඔහු මේ නිවස ඩිසයින් කරලා තියෙන්නේ. ඉතින් මෙන්න මෙතනට ආවමත් ඔයාලට ගොඩක් වයිඩ් ජනේලයක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ වුඩන් වින්ඩෝ එකක් තියෙනවා. හරි. ඉතින් මේ නිවස සම්පූර්ණයෙන්ම ස්ක්වයර් තීම් එකකට තමයි හදලා තියෙන්නේ. මම කියවනේ මෙන්න මේකේ ජනේල් අඩුම තරමේ මේ බාත්රූම් එකේ සින්ක් එක පවා ස්ක්වයර් තීම් එකක් තියෙනවා. ඒ වගේම පාටිස් දාන්න ඔයගලන්ට හොඳ ඒරියා එකක් උඩ තියෙනවා. ඒ වගේම ලස්සන බෝල්ගොඩ ලේක් එක පේන ඒරියා එක උඩ තියෙනවා. අපි එතනට ගිහිල්ලා බලමු. යා. ඉතින් සාලට ආවම මෙන්න මේ ඒරියා එක තියෙනවා. ඔයාලට ස්ටෙයාකේස් එක. ඉතින් මෙන්න මෙතන ඔයාලට පුංචි ඕපන් ටු ස්කයි ස්පේස් එකක් තියෙනවා. මම කියවනේ හැම තැනක්ම හොඳට අහස පේන්න හදලා තියෙන්නේ කියලා. ඉතින් මෙතන ඔයගලන්ගේ බුදු පිළිමය තියන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙතන අර ලස්සන මල් ගහක් හදන්නත් පුළුවන්. ඔයාලන්ට මේ වගේ හොඳට ඕපන් ටු ස්කයි ස්පේස් එකක් තියෙනවා. ඒ වගේම මෙන්න මේ ඒරියා එක මේ වගේ ස්ටෝන්ස් නිමාවක් තමයි තියෙන්නේ. හරි. මේක තමයි ඔයාලගේ ඩයිනින් ඒරියා එක. ඉතින් ඔයගලන්ට පේනවා මේ වෙනකොට චූටි ස්ක්වයර් ටේබල් එකක් තියෙනවා, ඩයිනින් ටේබල් එකක් තියෙනවා. ඉතින් ඩයිනින් ඒරියා එකත් එක්කම ඔයාලට ටීවී එක ෆික්ස් කරලා තියෙනවා. හැබැයි මේ බඩුව ඔයගලන්ට මිලදී ගන්න විදිහක් නැහැ. ඔයාලට ගෙදර විතරයි මිලදී ගන්න හැකියාව තියෙන්නේ. මේක තමයි ඔයගලන්ගේ පැන්ට්‍රි ඒරියා එක. ඉතින් මෙන්න මේ පැන්ට්‍රීස් නම් ඔයගලන්ට ඇලුමිනියම් වලින් තමයි නිමා වෙලා තියෙන්නේ. ඒ වගේම ග්‍රැනයිට් টොප් එකක් තියෙනවා. ඉතින් ඔයාලට කැමති ඔයගලන්ගේ ඩිසයින් එක අනුව මේකේ පැන්ට්‍රි එක ඩිසයින් කරගැනීමේ හැකියාවත් ඔයාලට තියෙනවා. නිවස වර්ගරි 4600ක තමයි නිමා වෙලා තියෙන්නේ. ඉතින් මේකේ තියෙනවා බෙඩ්රූම්ස් 4ක්. ඒ වගේම ඔයගලන්ට වොෂින් රූම් එකක් තියෙනවා. ඉතින් මේකේ බාත්රූම්ස් 3ක් තියෙනවා. මම ඒ විස්තර තුරට ගිහිල්ලා පෙන්නන්න. දැන් අපි ඉන්න මෙන්න මේ තත්ත්වයේ, ඒ කියන්නේ මෙන්න මේ ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ කාමර 3ක් තියෙනවා. මම ඉස්සෙල්ලාම එකයි යන්නම් මෙන්න මේ කාමරේ පෙන්නන්න. හරි. ඉතින් මේ කාමරේ ඔයගලන්ට පේන කහ පාටින් තමයි ඩිසයින් වෙලා තියෙන්නේ. ඒ වගේම මෙන්න මේ ජනේලේ හරහා ඔයගලන්ට ගෙදර මේන් ගාඩන් ඒරියා එකට බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට හැම බෙඩ්රූම් එකකම AC එකක් ෆික්ස් කරලා තියෙනවා.
පුළුවන් ගෘහ භාණ්ඩ දැක්කට ඕන් මෙහි පදිංචි වෙලා ඉඳලා නැහැ. ඉතින් ඔයගලන්ට මේ නිවස බ්‍රෑන්ඩ් නිව් නිවසක් විදිහට තමයි ඇත්තම කිව්වොත් මිලදී ගන්න හැකියාව තියෙන්නේ. හරි. ඉතින් මේ බෙඩ්රූම් එකත් එක්කම මෙන්න මේ පැත්තට ආවම ඔයාලට තියෙනවා ගෙදර සෙකන්ඩ් බෙඩ්රූම් එක. ඉතින් මේක තමයි සෙකන්ඩ් බෙඩ්රූම් එක. ඒක නම් පුංචි කොළ පාට තීම් එකකට තමයි තියෙන්නේ. ඒ වගේම මෙන්න මේ වගේ ඔයාලට ගෙදර බෑක්යාඩ් ඒරියා එකට එන්ට ෆේස් කරපු වින්ඩෝ එකක් තියෙනවා. ඉතින් මම කලින් කිව්වා වගේ ඔයගලන්ට කාමරයට ෆික්ස් කරලා තියෙන AC එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. හරි. ඉතින් ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකට තියෙන වොෂ්රූම් එක ඔයාලා මෙන්න මෙතනින් එන්ට වෙන්න හැකියාව තියෙනවා. ඉතින් වොෂ්රූම් එක නම් ක්‍රීම් කලර් එකකින් සහ කළු පාටෙන් තමයි නිර්මාණ වෙලා තියෙන්නේ. මම කියවනේ බාත්රූම් එකේ වොෂ්රූම් එකේ සින්ක් එක පවා ස්ක්වෙයාර් තීම් එකක් තියෙන්නේ කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ස්ක්වෙයාර් සින්ක් එකක් තමයි තියෙන්නේ. ඒ වගේම ඔයගලන්ට මෙතනින් එළියට යන්නත් හැකියාව තියෙනවා. ගෙදර බෑක්යාඩ් ඒරියා එකට. හැබැයි මේක ලොක් කරලා හින්දා මට ලොක් කරගෙන යන්න බෑ. ඒ හින්දා ඔයගලන්ට වෙන දවසක වෙන්නන්න. හරි. කාමර දෙකක් පෙන්වනවා. ඉතින් මෙන්න මේ ගෙදර තියෙන ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ තියෙන තුන්වෙනි බෙඩ්රූම් එකට තමයි මම දැන් ඔයාලට එක්කයි යන්නේ. ඉතින් මේකත් අපි අර කලින් දැක්ක විදිහටම ඒ තීම් එකටම තමයි හදලා තියෙන්නේ. ඔයගලන්ට මෙතන AC එකක් ෆික්ස් කරලා තියෙනවා. ඒ වගේම අර වගේම ඔයගලන්ට මෙන්න මේ වගේ වින්ඩෝ එකක් තියෙනවා ගෙදර බෑක්යාඩ් ඒරියා එකට. ඉතින් මේ කාමරේට තියෙනවා ඇටච් බාත්රූම් එකක්. ඉතින් පල්ලෙහා තට්ටුවේ ඉන්නවා නම් ඔයගලන්ට මේ බෙඩ්රූම් එක ඔයගලගේ මාස්ටර් බෙඩ්රූම් එක විදිහට යූස් කරන්න හැකියාව තියෙනවා. ඒක නම් සුදු පාටෙන් සහ කළු පාටෙන් තමයි මේ බාත්රූම් එකේ නම් ටයිල් නිමා වෙලා තියෙන්නේ. රොසෙල් ෆිටින්ග්ස් තමයි දාලා තියෙන්නේ. ඉතින් ඔවුන්ට ඉන්න හදපු නිවසක් හින්දා මේක ඔවුන් හොඳම අමුද්‍රව්‍ය යොදාගෙන තමයි නිමා කරලා තියෙන්නේ. ඉතින් අපි මේ පල්ලෙහා විස්තර ටික ඔක්කොම බැලුවානේ. කැමතිද උඩ විස්තර ටික බලා ගන්න යන්න. මෙන්න මේ වගේ ස්ටෙයාකේස් එකකින් තමයි අපිට උඩට යන්න තියෙන්නේ. මේ වගේ වුඩන් ස්ටෙයාකේස් එකක්. එහෙනම් අපි උඩට ගිහිල්ලා ඊට විස්තර බලමු. එහෙනම් අපි ඉන්නේ ගෙදර උඩ තට්ටුවේ. ඒ කියන්නේ ෆස්ට් ෆ්ලෝර් එකේ. ඉතින් මෙන්න මේ ඒරියා එක ඔයගලන්ට ගෙදර ලිවින් ඒරියා එක විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා හොඳ ඉඩකඩක් තියෙනවා ලිවින් ඒරියා එකේ. ඒ වගේම ගේ ඇතුළට ආවම ඔයාලට පේනවා මම කලින් කිව්ව හැම තැනකින්ම හොඳට ඉරේලිය වැටෙන්න තමයි මේ නිවස ඩිසයින් කරලා තියෙන්නේ කියලා අහස පේන්න. අන්න මේ විදිහට ඔයගලන්ට මෙතනින් ඕපන් ටු ස්කයි ස්පේස් එක බලා ගන්න පුළුවන්. කලින් මම කිව්වා මේ නිවස බොල්ගොඩ ලේක් එකට ෆේස් කරලා තියෙන්නේ කියලා. ඉතින් මේ වගේ ජනේලේ ඇරියහම ඔයාලට අර වගේ සුන්දර දසුනක් තමයි බලා ගන්න පුළුවන්. ඉතින් ඇත්තට මෙතනට ආවම හරිම සනීපයි. ගස්වැල් වලින් වට වෙලා තියෙන්නේ. හරිම නිස්කලංකයි. විශේෂ දෙයක්. බෝල්ගොඩ ලේක් එක දැක්කම ඔයගලන්ට හිතෙන්න පුළුවන් මේක ගම් වතුරෙන් යට වෙනවා කියලා. නෑ. කවදාවත් බෝල්ගොඩ ලේක් එක මේ විදිහට මේ පැත්තට ගම් වතුර ඇවිල්ලා නැහැ. හැබැයි ඒක ගැන ඔවුන් කලින්ම හිතලා මේ නිවස ගොඩක් උඩින් තමයි හදලා තියෙන්නේ. ඒ කියන්නේ කවදාවත් ගම් වතුරකට කිසිම ඉෆෙක්ට් එකක් වෙන්නේ නැති වෙන්න තමයි මේ නිවස ඩිසයින් කරලා තියෙන්නේ. හරි. ඉතින් පල්ලෙහා කාමරේ පල්ලෙහා තට්ටුවේ අපි කාමර 3ක් දැක්කා. ඉතින් මෙන්න මෙතන තියෙනවා ගෙදර මාස්ටර් බෙඩ්රූම් එක. යා. එන්න. මාස්ටර් බෙඩ්රූම් එක ඔයාලට පේනවා ගොඩාක් හොඳ ඉඩකඩක් යුක්තව තමයි නිමා කරලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ එකත් බ්‍රවුන් කලර් එකකින් එක ඩිසයින් එකක් තියෙනවා. ඒ වගේම මේ මාස්ටර් බෙඩ්රූම් එකේ ජනේල දෙකක් තියෙනවා. ඒ කියන්නේ හොඳට දෙපැත්තෙන්ම එළිය වැටෙන්න තමයි මේ කාමරය ඩිසයින් කරලා තියෙන්නේ. මෙන්න මේ ජනේල ගාවට ආවහම මම අර කලින් පෙන්නුඩ බෝල්ගොඩ ලේක් එක පැත්ත පේන්න තමයි මෙතන තියෙන්නේ. ඒ වගේම මේකේ පුංචි බල්කනි එකකුත් තියෙනවා. මේකේ ලස්සනම තැන තව පොඩ්ඩකින් මම ඔයගලන්ට ගිහිල්ලා පෙන්නන්න. හරි. එතකන් අපි බලමු ගෙදර මාස්ටර් බෙඩ්රූම් එකට තියෙන ඇටච් වොෂ්රූම් එක. සමා වෙන්න මේ වොෂ්රූම් එක මේ වෙනකොට ෆුලි කම්ප්ලීටඩ් නැහැ. ඔයගලන්ට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ගේ කැමැත්ත පරිදි ඔයගලන්ට මෙන්න මේ වොෂ්රූම් එක සහ පල්ලෙහා පෑන්ට් එක ඩිසයින් කරගැනීමේ අවස්ථාව තියෙනවා. ඉතින් මම කියුවේ කාමර 4ක් තියෙනවා කියලා. ඒ වගේම ලිනන් රූම් එකක් තියෙනවා. ඒ කියන්නේ ඔයගලන්ට හඳුම් හොදන්න, ඔයගලන්ගේ කටයුතු කරගන්න. ඉතින් ඔවුන්ගේ බඩු ටිකක් මේ විදිහට තියෙනවා. ඔයාලට කැමති නම් මේක ලිනන් රූම්, ඒ කියන්නේ ඔයගලන්ගේ වොෂින් රූම් එක විදිහට වගේම ඔයාලට කැමති නම් මේක බාත්රූම් එකක් විදිහට කන්වර්ට් කරගන්නත් හැකියාව තියෙනවා. හරි. ඉතින් මම කිව්වා ලස්සනම තැනක් ඔයගලන්ව පස්සේ පෙන්නන්න එකයි යන්නම් කියලා. යන් එහෙනම්.
මම දැන් ඉන්නේ මේකේ මේන් බල්කනි ඒරියා එකේ. ඉතින් විශේෂත්වය ඔයගොල්ලන්ට ගෙදර කාමර මදි කියලා හිතෙනවා නම් ඕගොල්ලන්ට මෙන්න මේ ඒරියා එකේ තවත් බෙඩ්රූම් එකක් arrange කරගන්න. ඒ කියන්නේ බිල්ඩ් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම මෙන්න මෙතන ඔයගොල්ලන්ට ජෙනරේටර් එකක් ප්ලේස් කරගන්න පුළුවන්. ඒ වගේම උඩ තමයි ඕවර්හෙඩ් වෝටර් ටැංක් එක තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ ජෙනරේටර් එකක් ෆික්ස් කරගන්නවා නම් ඒකට අවශ්‍ය සප්ලයි ඔක්කොම මෙතනට දීලා තමයි තියෙන්නේ. ඉතින් මම කියවනේ මෙතන ඔයගොල්ලන්ට කැමති නම් කාමරයක් හදාගන්න පුළුවන් කියලා. එහෙම නැත්නම් ඕගොල්ලන්ට මෙතන පාටි ඒරියා එකක් විදිහට ඩිසයින් කරගන්න පුළුවන්. හැබැයි පාටි එකක් දාන්න සුදුසුම තැන මෙතන නෙමෙයි. ඒක තියෙන්නේ අන්න අතන. ඉතින් මේකෙන් අපි උඩට යන්න ඕනේ. ඉස්සරහම ඔයගොල්ලෝ යන්න. ඊට පස්සේ මම පිටිපස්සෙන් එන්න. හරි. එහෙනම් ඕගොල්ලන්ට පේන්න තියෙන මමත් ඒ පටිපෙළ නැගලා ආවා. ඉතින් විශේෂත්වය තමයි ඔයාලට මෙන්න මෙතන ලොකු ඒරියා එකක් තියෙනවා ඔයගොල්ලන්ගේ රූෆ් টොප් එක විදිහට. ඉතින් මේක ඇත්තටම මෙන්න මේ හරිය ගෙදර ඕන ඩිසයින් කරලා තියෙන්නේ ස්විමින් පූල් එකකට. ඉතින් ඔයාලට මෙතන හොඳ ලොකු පූල් එකක් හදන්න පුළුවන්. ඒ වෙනුවෙන් ස්ට්‍රක්චරල් ඩිසයින් එක ඔක්කොම තියෙනවා. ඒ වගේම තවත් විශේෂත්වයක් ඕගොල්ලන්ට ගෙදර ඉඩකඩ මදි කියලා හිතෙනවා නම් ඔයාලට තව කාමරයක් එහෙම නැත්නම් තව තට්ටුවක් ඉදි කරගන්න පුළුවන් විදිහට තමයි මෙන්න මෙතන ප්‍රොවිෂන්ස් තියෙන්නේ. ඒ කියන්නේ ගෙදර ස්ට්‍රක්චරල් ඩිසයින් එක හදලා තියෙන්නේ තවත් තට්ටුවක ඕගොල්ලන්ට ඉදි කරගන්න පුළුවන් වෙන විදිහට. ඒ කියන්නේ ඔයගොල්ලෝ රෙන්ට් කරන්න එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ දෙමව්පියන්ට ඔෆිස් එකක් විදිහට තවත් තට්ටුවක් හදාගන්න බලාපොරොත්තු වෙනා නම් ඔයගොල්ලන්ට මේ සම්පූර්ණ ඒරියා එක යූස් කරන්න හැකියාව තියෙනවා. ඉතින් මම මුලින්ම කිව්වනේ මම ආසම තැන මෙතන කියලා. මොකද ඔයගොල්ලන්ට පේනවා බෝල්ගොඩ ලේක් එක තමයි මේ පැත්තෙන් තියෙන්නේ. හැබැයි ඔයගොල්ලන්ට බෝල්ගොඩ ලේක් එක බලා ගන්න බෑ. මේ වෙනකොට ජපන් ජබර වලින් වැව සම්පූර්ණයෙන්ම වැහිලා තියෙන්නේ. ඉතින් නිකමට හිතන්නකෝ බෝල්ගොඩ ලේක් එක දිහා බලාගෙන මෙන්න මෙතන පාටියක් දාලා මෙතනින් ස්විම් පූල් එකක් හදලා ස්විම් එකකුත් දාලා ඉන්න තියෙනවා නම් කොච්චර ෂෝක්ද. හරි. ඉතින් මේ වෙනකොට ගෙදර විස්තර ටික අපි ඔක්කොම පෙන්නලා ඉවරයි. එහෙනම් ඕගොල්ලන්ට හැමදාමත් වගේ ගෙදර විස්තර මම සමරයිස් කරන්න පල්ලෙහාට යන්න. මොකද මෙතන පොඩ්ඩක් අවුවයි. මාව කළුවේ. අපි යමු පල්ලෙහාට. හරි. එහෙනම් මෙන්න මේ සුන්දර නිවසේ ඔයගොල්ලෝ මේ වෙනකොට සම්පූර්ණ රිවිව් එකක් දැක්කා. ඉතින් අද අපි ඇවිල්ලා ඉන්නේ පිළියන්දලට. ඉතින් 120 බස් පාරට හරිම නුදුරින්. එහෙම නැත්නම් පිළියන්දල ටවුන් එකට විනාඩි 5ක දුරින්. අනිත් පැත්තෙන් ගත්තොත් ගෝල් රෝඩ් එකට විනාඩි 5ක දුරින්. තවත් විස්තර කරොත් මහරගමට බොරලැස්ගමුවට අන්න ඒරියාස් වලට කිට්ටුවෙන් තමයි මෙන්න මේ සුන්දර නිවස පිහිටලා තියෙන්නේ. ඉතින් මෙතන තියෙනවා පර්චස් 10.6ක්. ඒ වගේම වර්ගඩි 4600ක් තියෙනවා. ඔයගොල්ලෝ දැක්ක කාමර 4ක් තියෙනවා. ඒ වගේම බාත්රූම්ස් 3ක් තියෙනවා. ඉතින් ලස්සන රූෆ් ටොප් එකක් තිබ්බා. ඔයාලට කැමති නම් ස්විමින් පූල් එකක් හදාගන්න, එහෙම නැත්නම් තවත් කාමරයක් හදාගන්න හොඳ ඉඩකඩක් උඩ තට්ටුවේ තිබ්බා. ඉතින් මං කලිනුත් කිව්වා මේ නිවස අයිති වන්නේ පයිලට් කෙනෙක්ට. ඔවුන් මේ ඉන්න හදපු ගෙදර ඔවුන් පිටරටට මයිග්‍රේට් වෙන හින්දා තමයි මේ නිවස ඔවුන් විකුණන්නේ. ඉතින් ඔයාලත් කැමති නම් මේ නිවසේ වාසනාවන්ත හිමිකාරයා වෙන්න ඔයාලට පුළුවන් මම මෙතන දිගටම පල්ලෙහෙන් දාපු මෙන්න මේ පල්ලෙහා තියෙන කන්ටැක්ට් නම්බර් එකට ඉක්මනටම කෝල් එකක් දෙන්න. ඉතින් කතා කරන්න කලින් ගෙදර ප්‍රයිස් එක දැනගන්න එපා. නිවසේ ප්‍රයිස් එක 1,560ක් වෙනවා. ඔයාලට පුළුවන් ගෙදර ඕනට කතා කරලා ප්‍රයිස් එක නෙගෝෂিয়েට් කරලා මෙන්න මේ නිවසේ වාසනාවන්ත හිමිකාරයා වෙන්න. ඒ වගේම තවත් පොඩි විශේෂත්වයක් තියෙනවා. මම ඔයාලන්ට මේ ගෙදර කිව්ව ප්‍රයිස් එකෙන් ඔයාලට පුළුවන් 200ක් මූලිකව ගෙවලා ඉතිරිය මාස 2ක් ඇතුළත ගෙවන්න. ඉතින් අන්න ඒ වගේ වටිනාකමක් ඒ කියන්නේ හැකියාවකුත් ඔයාලට මෙන්න මේ නිවසේ හිමිකරු ලබා දීලා තියෙනවා. හරි. ඉතින් අද අපේ නිවසේ රිවිව් එක අවසానයි. ඔයාලත් කැමති නම් මෙන්න මේ වගේ වීඩියෝස් බලන්න මොකද්ද කරන්න ඕනේ? ඔව්. ඔයාලට පුළුවන් අපේ ලක්ෂණ ශ්‍රී ලංකා YouTube channel එක ඉක්මනටම subscribe කරන්න. ඒ වගේම ගෙවල් හොයන, ගෙවල් මිලදී ගන්න, ගෙවල් ආසාවෙන් බලන ඔයාලගේ යාළුවෝ ඉන්නවා නම් ඔයාලට පුළුවන් අපේ වීඩියෝ share කරන්න. ඉතින් bell button එක click කරොත් ඔයාලට පුළුවන් අපේ වීඩියෝ එකක් දාපු ගමන් ඉක්මනටම notify වෙන්න. ඉතින් මේ වගේම ඔයාලට තිකුණ ගන්න බලාපොරොත්තු වෙන නිවසක් තියෙනවා නම් මම මෙතන දාන පල්ලෙහා ලක්ෂණ ශ්‍රී ලංකා contact number එකට call කරොත් ඔයාලටත් පුළුවන් අපි හරහා මෙන්න මේ වගේ ලස්සන advertisement එකක් කරගන්න. එහෙමනම් තවත් මේ වගේ සුන්දර රිවිව් එකකින් හම්බ වෙනකන් අදට අපි නවතිනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.